කාලය කන එක නවත්තන්න. ඔයාලා කොච්චර කාලය කනවද? ඔළුව එහෙට මෙහෙට වෙන එක පට්ට අපරාධේ. දැන් මේ සෙමිනාර් එකක් ඇතුලේ හිටියා වුණත් එහා පැත්ත ඇත්තේ කතා කරනවා. ඔන්ලයින් ළමයා චැට් කරනවා. මොකක් හරි අනවශ්‍ය කුණු ගොඩක් අල්ලගෙන දඟලනවා. ඔයා ඔය කුණු ගොඩක් අල්ලන දඟලන වෙලාවේ තව මිනිස්සෙක් වැඩ කරනවා. ඔයාව පහු කරලා ලකුණක් ගන්නවා. අපරාධේ. එක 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 කෝස් එකක් උඩින් ඔයාට ඉවර කරගන්න තිබ්බා. මේ ඊට වඩා එක කෝස් එකක් උඩට ඔයාට සිලෙක්ට් වෙන්න පුළුවන් ඒ වෙලාවේ. පොඩි දේවල් වලටනේ පැටලෙන්නේ. මං නිකන් ග්‍රූප් චැට් එක බැලුවා මොකද්ද මගුලකට මරාගෙන. අර 10 දෙනෙක් 15 දෙනෙක් ඒකට මරාගෙන. ඉතින් ඒ අතරමැද තව 15,000ක් විතර ඉගෙන ගන්නවා හරියට. අපරාධනේ. අපරාධේ. වෙලාව නාස්ති කරගන්න එපා. හරියට වැඩ කරන්න. අර තමන්ගේ මහන්සියෙන් අන්තිමට අම්මෙක්ට තාත්තට වාහනයක් එහෙම අරන් දෙන මොහොතක තියෙන සතුට කියන්න බෑ. මේ ඕන ඉන්ස්ට්‍රක්ටර් කෙනෙක්ගෙන් අහලා බලන්න තමන්ගේ ජීවිතේ තියෙන සතුටුම අවස්ථාව තමයි තමන්ගේ රිසල්ට් ආපු වෙලාවේ අම්මයි තාත්තයි මූණ දිහා බැලුවේ. හරි. ඒ ෆීලිං ගන්න බෑ ආයේ. සල්ලි වලට මිල කර නොහැකි. ඕනෙම ඉන්ස්ට්‍රක්ටර් කෙනෙක්ගේ ඔය මෙඩිසින් ඉංජිනියරින් සිලෙක්ට් වෙච්ච හොඳ කෝස් එකකට සිලෙක්ට් වෙච්ච ඕන එකකින් අහලා බලන්න. අපි හිතන්නේ අපේ තාත්තලා එහෙම විශේෂයෙන් අපි මේවා කරයි කියලා බලාගෙන ඉන්නවා කියලා. ඇත්තටම ඒ මිනිස්සු වචනයක්වත් කියන්නේ නෑ. හොඳට ලියන්න කියලාවත් කියන්නේ නෑ. හොඳට පාඩම් කරන්න කියලාවත් කියන්නේ නෑ. විශේෂයෙන් කොල්ලන්ට තාත්තලා කියන්නෙම නෑනේ. ඒ වුණාට මම තාත්තා අඬනවා දැකලා තියෙන එකම දවස මගේ රිසල්ට් ආපු දවස විතරයි. හිතා ගන්න බෑ මේ මිනිස්සු එච්චර බලාගෙන හිටියද කියලා මේක වෙනුවෙන්. විභාග ලියන්න යන දවසේවත් අනේ හොඳට ලියපන් ඉංජිනේරින් සිලෙක්ට් වෙන් කියලා වචනයක් කියලා නෑ. එක වචනයක් කියලා නෑ. ඒ ෆීලිං ගන්න බෑ. විශේෂයෙන් කොල්ලෙක් විදියට. කොල්ලෙක්ට නම් ඒ මට නම් ආයි මං වෙන මොනවා කරත් ඒ අවස්ථා ආයි මට ලබා ගන්න බෑ. ඒවා තමයි ගෝල්ඩන් අවස්ථා ජීවිතේ තියෙන. ඒ නිසා තමන්ගේ සල්ලි වලින් ගෙදර අම්මෙක්ට තාත්තට වාහනයක් අරන් දෙන්න. හරි. ඒවා ගන්න බෑ ඒ ෆීලිං. ඒ නිසා ඒ වෙනුවෙන් මහන්සි වෙන්න. මොන ෂයි එක වුණත් ඒ වෙනුවෙන් මහන්සි වෙන්න. පොඩ්ඩි කාලයයි නේ. දවස් 30යි දවස් 29යි. ඔය දවස් 29 මොනවා වුණත් කමක් නෑනේ. මොනවා නැති වෙන්නද කියන්නකෝ. නැති වෙන්න දෙයක් නෑනේ. උපරිමයට වැඩ කරන්න. හරි. යකෙක් වගේ වැඩ කරන්න ඉතුරු ටික. අර කරන්න පුළුවන් මොනවාද පැය 3-4 නිදියලා අර නිකන් පොඩ්ඩක් වෙන මිනිස්සුන්ගෙන් ඈත් වෙලා තනියෙන් වැඩ කරන්න. ඒකෙන් අර මාර මනස ක්ලියර් වෙනවා මාර විදියට. මාර විදියට මනස ක්ලියර් වෙනවා. තනියෙන් වැඩ කරලා ඕන්නම් දවසේ හවස් වෙනකොට යාළුවොත් එක්ක සෙට් වෙලා ඔන්න කරපු ටික පොඩ්ඩක් ආයෙ රිවයිස් කරගන්න, පාඩම් කරගන්න එහෙම කරන්න. තමන්ගේ මනස හරියට ක්ලියර් තියාගන්න මේ දවස් ටිකේ. ඒක හරි වටිනවා. හරියට මනස ක්ලියර් කරගන්න. එතකොට මාර ලේසියෙන් දැන් ඔය සමහර ළමයි කියනවා මේ ටික පාඩම් කරද්දි අර ටික අමතක වෙනවා. මේ සමීකරණ ටික අමතක වෙනවා. එහෙම වෙන්නේ ඔයාලා තමන්ගේ මනස ක්ලියර් නැතුව වැඩ කරන හින්දා. තමන්ගේ අර එන්නම අර භාවනාව වගේ ඔළුව ක්ලියර් කරලා පාඩම් කරනවා නම් කිසි දෙයක් බැරි වෙන්නෙත් නෑ, කිසි දෙයක් අමතක වෙන්නෙත් නෑ. වැඩේ තියෙන්නේ 1000ක් වැඩ මැද්දේ අරකයි මේකයි ඔළුවේ තියෙන ගමන් ෆෝන් එකේ නොටිෆිකේෂන් එකක් එනවා. අර එහෙ YouTube notification එකක් එනවා, Facebook notification එකක් එනවා, Instagram notification එක. ඒ අතරමැද්දේ පාඩම් කරනවා කියන්නේ ඔයා පැය 18ක් වැඩ කරත් වැඩක් නෑ. ෆෝන් එක පැත්තකින් තියලා පාඩම් කරන්න තැනක් හදාගෙන ඒ පාඩම් කරන තැනට ඒ පාඩම් කරන්න විතරක් ගිහිල්ලා පාඩම් කරන්න. මං අන්තිම කාලේ පට්ට දැන් ඔය ගොඩක් මිනිස්සු කියනවනේ ඒ ලෙවල් පාස් වුණාට පස්සේ මං එච්චර වැඩ කරේ නෑ, එදිනෙදා වැඩ එදිනෙදා කරා කියලා වගේ කතන්දරයක් කියනවනේ. මං අන්තිම කාලේ පාඩම් කරපු විදිය මට හිතා ගන්නත් බෑ. ඒ කියන්නේ උදේ 4 රෑ 12 එක විතර වෙනවා. උදේ 4 රෑ 12 වගේ. පැය 3ක් විතර නිදිය ගන්නවා ගෙදර මිනිස්සුන්ගේ බල කිරීම. ඊළඟ දවසේ උදේ මොකද මට පළවෙනි පාරින් මේක කරලා ඉවර කරන්න ඕනේ. ආයි නම් කරන්නත් බෑ, චාටර් වෙන්නත් බෑ. මොකද මං එහෙම අර ගමේ ඉස්කෝලේ කොළඹ රෝයල් එකට ආපු එකෙක්. ඒතර මට ගමට මූණ දෙන්නත් බෑ. ආයි සැරයක් මං නිකන් චාටර් රිසල්ට් එකක් ගත්තොත්. ඒ මොකද මං ඒ කාලේ නිකන් හොර කියලානේ හිතාගෙන ඉන්නේ ගමේ වුණොත්. එතකොට අර අම්මලා තාත්තලාට මූණ දෙන්න බෑ ඒකට. දැන් මං ෆේල් වුණොත් එහෙම බැරි වෙලා හරි S එකක් C එකක් ගත්තොත් එහෙම C එකක් නම් වල නෑ S එකක් ගත්තොත් ෆේල් වුණොත් අම්මලා තාත්තලාට ඒ අහන ප්‍රශ්න වලට මූණ දෙන්න බෑ. ඒක මං දන්නවා. ඒ නිසා මට ඒ අසරණතාවයට අම්මලා තාත්තලා දාන්න බෑ. ඒ නිසා මං යකෙක් වගේ වැඩ කරා. ආයි කියන්න දෙයක් නෑ, පැය 3-4ක් නිදියන්න ඇති ඕන්නම් අන්තිම ටිකේ අන්තිම දවස් 30 40 නම් කෑවද බිව්වද දන්නෙත් නෑ. මොනවා කරාද කියන්න දෙයක් නෑ. පුදුම වැඩ කිරිල්ලක් වැඩ කරා. හරි. පුදුම වැඩ කිරිල්ලක් වැඩ කරා. ඒ නිසා පාස් පේපර්ස් ඒ කියන්නේ කරපු නැති දෙයක් නැති තරම් අන්තිමට. මැත්ස් එහෙම බින්දුවේ තියලා අන්තිම ටිකේ හදාගත්තේ. මැත්ස් එහෙම පාස් පේපර්ස් එහෙම අන්තිම ටිකේමයි කරේ. ඔය මට හොඳට මතකයි 4 පොතක් අරගෙන පාස් පේපර්ස් පොතක් අරගෙන හැම ප්‍රශ්නයක්ම කරා. මුලදි කරාම මෙල්ල රෙද්දක්වත් තේරෙන්නේ නෑ. කිසි ලියන්න බෑ. එක ප්‍රශ්නයකටවත් උත්තර දන්නේ නෑ මැත්ස් වල. ඇප්ලයිඩ් ටිකක් ලියාගත්තා ෆිසික්ස් පුළුවන් හින්දා. පීඕ එහෙම ලියන්නම් බෑ. මාකින් බල බල ලියලා ලියලා ටිකක් ලියද්දී එනවා පොඩි මේකක්. අර තියෙන්න ඕන එකම දේ. අත්අරින්න නැතිවීම විතරයි. වැඩේ ඉවර වෙනකන් අත්අරින්න නැතිවීම. කොහොම හරි ලකුණු ටික ගන්නකන් අත්අරින්න නැතිවීම තමයි තියෙන්න ඕනේ. ඒක තියෙනවා නම් ඕනෙම කෙනෙක්ට ඕනෙම රිසල්ට් එකක් දාන්න පුළුවන්. අන්තිම දවසේ රෑ වෙනකම්ම ගේම් එක ඕපන්. පේපර් එක ලියන වෙලාව දක්වාම ගේම් එක ඕපන්. හොඳ මානසිකත්වයකින් හොඳ ගැම්මකින් ඉන්නවා නම් අර තමන් ඉන්නවනම් මං කොහොම හරි මේක ලියනවා. ආයි මං තව පාරක් ලියන්නේ නෑ. මං මේ පාර තමයි ලියන්නේ ආයි. එච්චරයි. මේ පාර අම්මලා තාත්තලා ගෙදරින් එළියට බැහැලා යන්න පුළුවන් විදිහට රිසල්ට් එකක් ගන්නවා එච්චරයි. ඔයාලා ඔය හිතන් හිටියට ඔය මාර මිනිස්සු ගානක් බලන් ඉන්න ඔය රිසල්ට් අහන්න. ඒක අම්මලා තාත්තලා ඔයාලට කියන්නෙත් නෑ. ඔය වැඩ කරන තැන්වල දැන් අම්මලා තාත්තලා විශේෂයෙන් ඔෆිස් එකේ එහෙම වැඩ කරනවා නම් මාර ගානක් රිසල්ට් අහනවා. මමත් දන්නේ නෑ එහෙම අහනවා කියලා. ඒවා අපිට පස්සේ තේරෙන්නේ. මාර ගානක් ඒ ළමයාගේ රිසල්ට් එක අහනවා අම්මගෙන් තාත්තගෙන්. ආ මේ පාර ඒ ලෙවල් කරා නේද කොහොමද? කියලා අහනවා. මම ගිය අවුරුද්දේ වැඩ කරද්දී ශ්‍රී ලංකන් එකේ මගේ මැනේජර් කෙනෙක් හිටියා. එයාගේ පුතාගේ රිසල්ට් එක එච්චර හොඳ නෑ. රිසල්ට් ආපු වෙලාවේ එයා ඒ ඔක්කොම කට්ටියට ඒ රිසල්ට් එක කියාගෙන ගියා. ඒ ඔක්කොම රිසල්ට් මොකද එයාට ඒ අහලා ඒ කියන්නේ ඒක ඇහුවොත් එයාගෙන් එයාට හිත රිදෙන එක නවත්ත ගන්න එයා හැමෝටම රිසල්ට් එක කියාගෙන ගියා. ඉවරයිනේ ඒක කියලා කියාගෙන ගියා. ඒ මට එන අවුල ඒක. මං නම් ජීවිතේට අහන්නේ නෑ කාගෙන්වත් කවදාවත් ඒ කිසිම ළමයෙක්ගේ රිසල්ට් එකක් අහන්නේ නෑ. කිසිම විදිහකින් අහන්නේ නෑ. මං අඩුම ගානේ මං ළමයෙක්ගෙන්වත් අහන්නේ නෑ රිසල්ට් එක මොකද්ද කියලා. අහන්නේ නෑ. ඒ කියන්නේ එහෙම කියාගෙන ගියා. ඒ කියන්නේ ඒ මනුස්සයා හින ගෞරවනීය මනුස්සයෙක්. අපරාධනේ. හරි. ඒ නිසා ඒ තත්ත්වයට පත් වෙන්න දෙන්න එපා. තමන් පත් වෙන්නත් එපා. අම්මලා තාත්තලාට ඒ කියන්නේ ඔයාලා ඒ කියන්නේ අම්මලා තාත්තලාත් එක්ක ඇරියස් තියාගෙන ඉන්න හැමෝම ඒ මිනිස්සුන්ගෙන් හරි පලි ගන්න බලාගෙන ඉන්නවා. බහුතරයක්. හැමෝම නෙමෙයි. බහුතරයක් එහෙම බලන් ඉන්නවා. හොඳ මිනිස්සුත් මේ ලෝකේ ඉන්නවා. නරක මිනිස්සු වැඩියෙන් ඉන්නේ. ඒ නිසා ලැජ්ජ නැතුව ගන්න පුළුවන් හොඳම රිසල්ට් එක ගන්න. එච්චරයි..